ඔයාලා දැකලා තියෙනවද කොරියන් ගර්ල්ස්ලගේ ස්කින් එක ග්ලාස් එකක් වගේ ෂයින්ව තියෙන හැටි? ඒක මේකප් මැජික් එකක් නෙවෙයි. කොරියන් වල තියෙන පුදුම බියුටි සීක්‍රට් එකක්. කොරියන් වල දැන් වයිරල් වෙලා තියෙන්නේ ග්ලාස් ස්කින් ට්‍රෙන්ඩ් එක. ස්කින් එක ස්මූත්, ක්ලීන්, ෂයිනි ලුක් එකක් ගන්න ඔවුන් හයිඩ්‍රේෂන් ප්‍රොඩක්ට්ස් ලේයර්ස් ගොඩක් පාවිච්චි කරනවා. ඒ වගේම සන්ස්ක්‍රීන් දිනපතා යූස් කරන කල්චර් එකක් කොරියන් වල තියෙනවා. හැබැයි කලින් ෆේමස් වුණු 10 step skin care routine එක දැන් කොරියන් වල අඩු වෙලා. දැන් ට්‍රෙන්ඩ් එක වෙලා තියෙන්නේ සිම්පල් ස්කින් කෙයාර් රූටින් එකක්. අඩු ප්‍රොඩක්ට්ස් වැඩි රිසල්ට්. තව පුදුම දෙයක් තමයි කොරියන් වල ගොළු බෙල්ලන්ගෙන් හදපු ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් ගොඩක්ම ෆේමස්. ගොළු බෙල්ලන්ගේ සෙවලා යූස් කරන ක්‍රීම් සහ සීරම් දැන් ලෝකෙම වයිරල් වෙලා තියෙනවා. ඒ විතරක්ම නෙවෙයි, කොරියන් වල AI තාක්ෂණය පාවිච්චි කරලා ස්කින් ඇනලයිස් කරන ස්මාර්ට් බියුටි මැෂින් පවා තියෙනවා. ඉතින් ඔයත් කොරියන් බියුටි ප්‍රොඩක්ට්ස් යූස් කරනවා නම් නම කමෙන්ට් එකක් දාගෙන යන්න. තවත් කොරියන් ගැන වීඩියෝ බලන්න පේජ් එක ෆලෝ කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක.